ඇයි කනේ කරාබු දෙකක් නැත්තේ? අනේ ඒක අහන්න එපා අයියේ, මට කියන්න දුකයි. මොකක්ද ඔයාගේ නම? මගේ නම අයියේ නෙත්මි නවෝදයා. නෙත්මි, එක ප්‍රශ්නයක් තියෙනවා. ඒක පෞද්ගලික වෙන්න පුළුවන්. හැබැයි මං අහනවා. ඇයි කනේ කරාබු දෙකක් නැත්තේ? අනේ ඒක අහන්න එපා අයියේ, මට කියන්න දුකයි. දුක සැප හැමදේම මිශ්‍ර වුණු තැනක් තමයි ජීවිතය කියලා කියන්නේ. කරාබු දෙකට මොකද උනේ? අයියේ මගේ අම්මා අසනීපෙන් ඉන්නේ. අම්මට ඔපරේෂන් එකක් කරන්න තිබ්බා. ගෙදර රත්තරන් බඩු සේරම කස් තිබ්බා. ගෙදර රත්තරන් බඩු සේරම කස් තියලා අම්මව බේරගත්තද? ඔව් අයියේ, අම්මව නම් බේරගත්තා. මගේ කරාබු දෙක බේරගන්න බැරි වුණා. හරි, මෙහෙම වැඩක් කරමු. මගේ ගාව නම් රත්තරන් කරාබු නෑ. මගේ කරාබු දෙක ඔයාට දෙන්නද? කැමැත්තක් අයියේ. හරි, ඔහොම ඉන්නකෝ. හරි, එහෙනම් දැන් අපි කතා කරමු කන් දෙක පාළුවට ගිහින් නෑ. අම්මට මොකද උනේ? අම්මට අයියේ මොලේ කැන්සර් එකක් තිබ්බ මාස 5ක් විතර. දැන් අම්මට හොඳයි. දැන් අම්මට හොඳයි. අම්මා කෙනෙක් ඉන්න ඕනේ දරුවෙක්ට. අම්මා නැත්තම් දරුවෙක්ගේ ජීවිතේ හරි අසම්පූර්ණයි. අම්මගේ ඔයාගේ බැඳීම මොන වගේ එකක්ද? අම්මගේ මගේ බැඳීම නම් අයියේ ගොඩක් ගැඹුරුයි. එයා නැතුව මට ජීවත් වෙන්නත් බෑ. මං නැතුව එයාට ජීවත් වෙන්නත් බෑ. ඒක තමයි අතේ තියෙන කනේ තියෙන හැම දෙයක්ම උකස් කරලා අම්මව බේරගන්නේ. දැන් කියන්නකෝ මෙහෙට ඇවිල්ලා කොච්චර කාලයක් වෙනවද? මෙහෙ මොනවද කරන්න තියෙන්නේ ඔයාට? මං අයියේ මෙහෙට ඇවිල්ලා දැන් අවුරුදු 2යි. මං QC කෙනෙක්. QC කෙනෙක්, ක්වොලිටි කෙල්ලෙක්, ක්වොලිටි චෙකර් කෙනෙක්. දැන් කියන්නකෝ මේ ආයතනයේ වැඩ කරද්දි අමාරු නැද්ද? අම්මව බලාගන්නේ කවුද ඔයා මෙහෙ වැඩ කරද්දි? අම්මව බලාගන්න මල්ලි ඉන්නවා. නංගි මායි මෙහෙ වැඩ කරනවා. නංගි මායි ගෙදර යනකම් මල්ලි අම්මව බලාගෙන ඉන්නවා. ඇයි මේ ඇඟලුම් ක්ෂේත්‍රය තෝරගන්නේ? ගෙදර ආර්ථික ප්‍රශ්න වැඩි අයියේ. තාත්තා රස්සාවක් කරන්නේ නැහැ. තාත්තටත් සනීප නෑ. ඒකයි මේ වගේ රස්සාවක් තෝරගත්තේ. ඒ වගේ රස්සාවක් මේක හරි ගෞරවනීය රැකියාවක්. හරි සාධාරණ, කාටවත් ණයත් නැති, බයත් නැති, හරිම ආදරණීය මිනිස්සු ඉන්න තැනක් තමයි ඇඟලුම් ක්ෂේත්‍රය කියලා කියන්නේ. ජීවිතේ වැඩියෙන්ම අඬපු දවස මොකද්ද? ජීවිතේ වැඩිපුරම දුක් වුණු වෙලාව අයියේ අම්මව බේරගන්න බෑ කියලා ඩොක්ටර්ස්ලා කියපු වෙලාවේ. ඩොක්ටර්ස්ලා කිව්වා අම්මව බේරගන්න බෑ කියලා. හැබැයි බේරගත්තා. කොහොමද බේරගත්තේ? කොච්චර මහන්සි වුණාද? ඒකට තාත්තා තමයි ගොඩක් මහන්සි වුණේ. අපි හැමදාම පාන්දර නුවරට යනවා අයියේ. රෑට රෑ වෙලා ගෙදර එන්නේ. හවස් වෙනකන් හොස්පිටල් එකේ ඉඳලා ගොඩක් මහන්සි වෙලා අම්මව බේරගත්තේ. ගොඩක් මහන්සි වෙලා ප්‍රතිඵල තියෙනවා. අද වෙද්දි ප්‍රතිඵල භුක්ති විඳිනවා. අම්මා සනීපෙන් නිරෝගී වී ඉන්නවා. අම්මා මොකද කිව්වේ සනීප වෙලා ආවට පස්සේ? අම්මා කිව්වේ අම්මට ඇත්තු වගේ ළමයි තුන්දෙනෙක් ඉන්නවා කියලා. ඇත්තු තාත්තා තමයි ඇතා. ඔව් අයියේ, අපේ තාත්තා අපිට ඇතෙක් වගේ. එහෙම තමයි වෙන්න ඕනේ. ප්‍රශ්න එනවා යනවා. ප්‍රශ්න දරාගෙන ප්‍රශ්න විසඳ ගන්න ඕනේ. ජීවිතේ නැති කරගන්න නැතුව, ජීවිතේ අසාර්ථක කරගන්න නැතුව. මොනවද මේ ආයතනයේ වැඩ කරලා ඔයාගේ ජීවිතය වෙනුවෙන්, පවුල වෙනුවෙන් ඔයා කරලා තියෙන්නේ? මං අයියේ හම්බ කරන හැමදේම අම්මා වෙනුවෙන් වියදම් කරා. තාමත් එහෙමමයි. තාමත් එහෙමම තමයි. මල්ලි කෙනෙක් ඉන්නවා. මල්ලි ඉස්කෝලේ යනවද? ඔව් අයියේ, එයා ඉස්කෝලේ යනවා. මේ සැරේ සාමාන්‍ය පෙළ ලියනවා. එයාගේ පන්ති වලට හැම දෙයකටම වියදම් කරන්නේ නංගිමයි. ඇත්තු දෙන්නෙක් වගේ අක්කලා දෙන්නෙක් ඉන්නවා. ඒ නිසා මල්ලි කවදා හරි ජීවිතේ ජය ගනි. අක්කලගේ පිහිටෙන් ඔයාගේ ජීවිතයත් ඒ වගේම සාර්ථක වෙන්න කියලා වැඩ කරන සෙට් එකේ ෆිට් එක සිරස ලන්ච් ටයිම් TV ප්‍රාර්ථනා කරනවා. අම්මට නිදුක් නිරෝගී වාසනාවන්ත අනාගතයක් ලැබෙන්න කියලා වැඩ කරන සෙට් එකේ ෆිට් එක සිරස ලන්ච් ටයිම් TV ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මගෙත් එක්ක කතා කළාට. ජය වේවා. ඔයාටත් ජය වේවා අයියේ.